ඇත්තටම එදා රෑ පොලිසියෙන් ගෙදර ගිහින් මගේ දන්නෙත් නෑ. නැත්තම් කී විදියට වෙඩි තියන්නේ නෑද? ඒම එච්චර ලොකු මිනිස්සු නෙමෙයි නේ අපි. ඒ වගේ ලොකු ප්‍රශ්නයක් ඇති වෙනවා කියලා අපි දන්නවනේ. එහෙම හිතවනේ අපි ඊළඟ රෝවරට ඇස්කොට් බස් එකට හරි වෙඩි තියනවනේ කවදා හරි. දැන් යන්නකෝ. හරි හරි කමක් නෑ. දැන් ෂූටර් මගෙන් පිටින් ෂූටර් නෑ සර්. ෂූටර් මම බයටම ඇත්තටම ඩ්‍රයිවර්ටත් මං දන්නවා සර් සමාවක් හම්බ වෙයි කියලා. ඒ වෙච්ච වැරැද්ද විදියට. වෙපන් එක තියෙනවද? වෙපන් එක තියෙනවද? වෙපන් සර් ඒවා 100% සර්. කිසිම වෙනසක් කරන්නේ නෑ. වෙපන් එක ඒවා අපි හැමදේම දෙනවා. හරි හරි එහෙම කරන්න හරි. දැන් එහෙමයි දැන් මෙහා යන්නකෝ. දැන් පත්කලාල් මට ගොඩක් කිව්වා. ඔයා මෙහෙමයි ඔයා ගැන විශ්වාසයක් තියන්න පුළුවන් කියලා කිව්වා. පත්කලාල් ගොඩක් කලින් නම් දන්නවා කියලා කිව්වා. ඔව් සර්. හරිද? හරි ඒ විශ්වාසයේ උඩ මං දැන් ඔය ඔයා කියන කතාව යථාර්ථයට විශ්වාස දැම්මා. ඔව් සර්. හරි? ඔව් සර්. ඒ නිසා අපි ඔයාට දැන් කොහොමද මෙහෙමයි දැන් කර්ෆියු තියෙන කර්ෆියු සිටුේෂන් එකත් එක්ක මට දෙලෝප එක්කෙනාව ඉක්මනටම දෙන්න බෑ සර්. මට වෙපන් එකයි වාහනේ එතන එක ඒ කියන්නේ අද බෑ ඒ වෙත් හරි ඒත උදේ හරි ඒක දෙන්න පුළුවන්. හරිද? මම ඒක පත්‍රාල් මහත්තයාට කියලා ඒක මම ලස්සනට දෙන්නම් සර්. හරි. ඒක සර් බලන්නකො ඒක වාහනේ දැන් මං ගෙනාවා ළඟටම. වාහනේ ගෙනාව වෙන දැන් ෆෝන් එක උස්සන්නේ. හරි. මම මේ දැන් ගැව්වා මේ මොකද දැන් මේ මට දැන් ආරංචි ආවා වාහනේ නම්බර් එකත් දැන් මේ අපි පොඩ පරිස්සම් කරගන්න එපේ. දැන් ගැව්වා ෆෝන් එක උස්සන්නේ නෑ. මම දැන් අනිවාර්යෙන් වාහනේ අරගෙන සර්ට දැන් ටැංක ආන්ද කරොත් මං දැන් අද රෑම කරනවා. වෙපන් එකයි දෙකම දෙනවා සර්. එතකොට මේකේ ප්‍රෙෂර් එක අඩු වෙනවනේ සර්. දැන් මෙහා යන්නකෝ. දැන් මෙහා යන්නකෝ. ඒක හරි ඔයා කියන කතාව හරි. එහෙමනම් වෙහිකල් එකයි වෙපන් එකයි ඩ්‍රයිවර් කියලා දෙන්න. ඔව්. හරිද? හරි දැන් දෙන්න පුළුවන් මොකද්ද වෙහිකල් එකයි වෙපන් එකයි විතරද? වෙපන් එකයි දෙන්න පුළුවන්. තැන කියන්නම් මං පස්සලාල් මහත්තයාට මෙතනින් ගන්න. කොහොමද ගියේ? රයිට් නෑ. හරි එහෙම කරන්න. ඔයා එනකම් මම දැන් විස්තර දන්නවනේ. හරිද? ඔව් සර්. ඔයා දැන් ආපහු බඳා ගත්ත නෑ. ඔයා පස්සලාල් එක්ක කතා කරලා එන වෙහිකල් එකයි වෙපන්. හරි සර් මේ අනිත් එක මේ මට කියන්න එකම දේ තමයි සර්. හරි සර් මම උපරිම උත්සාහ කරනවා වාහනේ තියෙන කොන්ටැක්ට් එකක්වත් ඉවර දැන් මම තියෙන මම මේ ප්‍රශ්නේ මගේ අයියා මරපු ප්‍රශ්නේ ඕවන ගිහපු කියලා දී විතරයි. ඒ ප්‍රශ්නේ ඉවර වෙච්ච දවසට මේ ප්‍රශ්න ඔක්කොම ඉවරයි. හරිද සර්? හරි හරි ඒ අය පස්සේ කතා කරන්න ගිහලා මං බෝ යන්න. අපි එහෙමයි. ඒ වෙලාවේ දැන් මට මේ තියෙන මේ ප්‍රෙෂර් එක කතා ගන්න අවශ්‍යතාවය ඒක ඉවර පොලිස් පොලිස් ලේක කරලා. පස්සේ ඔයා කතාව අහන්න පුළුවන්. හරි. එහෙමයි. හොඳයි සර්. හොඳයි සර්. හොඳයි. මුලින් ඔයා මුලින් දැන් පස්සලාල් එක්ක කතා කරලා හරි. ඔව්. ඔයා වෙහිකල් එකයි වෙපන් එකයි හරි සර්. හරි සර්. එතකොට ඩ්‍රයිවර් මරන්නේ නෑනේ මොකුත් කරන්නේ නෑනේ. ඒක මට ඔව්. පොරොන්දු වෙනවනේ. නෑ ඔබ දැන් තව වාහනේ රස්තරක් තියෙනවා මත් යාතා අපි දැක්ක. තබ්බට වගේ තව බස්සක් තියෙනවා රාත් එක පොඩි ලොකු තියෙනවා වගේ. ඔව් සර් ඔව් සර් අපි මේ වලට වැටලා තින්නේ ඒ නිසානේ සර්. හරි හරි ඒක ඒක බලන්න ඉස්සරහ. ඔව් සර්. බලන්න ඉස්සරහ. හරි. හොඳයි සර්. හොඳයි සර්. ඒක රස්තාවක් හරි ඉරට ගිහලා කරොයි. හොඳයි සර්. මේ මේක කියන්න හොඳයි සර්. හරි ඔයා පස්සලාල් කතා කරන්න. හොඳයි සර් මං කතා පස්සලාල් කතා කරන්න ආයෙ මොකක්ද එක්ක කතා කරන්න. එයා පස්සලාල් එක්ක කතා කරලා එළි වෙන්න කලින් ඔයා පුළුවන් නම් වාහනේ හොඳයි සර්. මං දෙන්න මං දෙන්න මං කරා. අන්න එහෙම දුන්නොත් නම් අයියා. හොඳයි සර් හොඳයි. හරිද? හරි මං සර් ඒක වචන රැක මම වැඩේ කරන්න පොලිස් ට්‍රයි කරා. හරි එළි වෙන්න කලින්.